ජූලි මාසේ මුල ජනමත විමසුමක් කරනවා. ඒක කරද්දි එතුමා තුන්වෙනියට නම් අපේක්ෂක විදියට ඉන්නේ. එතුමා ඡන්දෙ ඉල්ලන්නේ නැහැ. දන්ත වෛද්‍යවරුන් නිර්දේශ කර ඇති හඳුන්වා දෙන නව සිග්නල් ස්ට්‍රෝන් ටීත්. ජනාධිපතිතුමා ඡන්දෙ ඉල්ලනවා වගේ පෙනෙන්න සියල්ල කරනවා. විපක්ෂයෙන් අය දිනා ගන්න බලනවා. පඩි වැඩි කරනවා. බඩු බෙදනවා. ගෙවල් බෙදනවා. ඉඩම් බෙදනවා. හැබැයි ජූලි මාසේ මුල ජනමත විමසුමක් කරනවා. ඒක කරද්දි එතුමා තුන්වෙනියට නම් අපේක්ෂක විදියට ඉන්නේ. එතුමා ඡන්දෙ ඉල්ලන්නේ නැහැ. පළවෙනියට හෝ දෙවෙනියට ඇවිල්ලා නම් ඒ කරන වැඩවල ප්‍රතිඵලයක් විදියට අන්න ඔන්න ඡන්දෙ ඉල්ලයි. ඉතින් ඡන්දෙ ඉල්ලන්නේ නැහැ කියන එක දැම්ම කියන්න බෑනේ. එතකොට මේ කට්ටිය කලබල වෙනවනේ. ඒ නිසා දැන් කාර්යාල විවෘත කරනවා විතරක් නෙවෙයි ඡන්දෙට අවශ්‍ය සියලුම දේ කරනවා. නමුත් ජූලි මාසේ පළවෙනි සතියේදී තමන් ඉන්නේ තුන්වෙනි ස්ථානයේ නම් එතුමා කීයටවත් ඉල්ලන්නේ නැහැ. දැන් එතකොට පුදුජන පෙරමුණේ සහය එතුමාට ලැබුණත් ඒක වෙනස් වෙන්න පුළුවන් නේද? කෙසේත් වුණා ඔයවා ඒ පුදුජන පෙරමුණ යනාදී සීලුම පක්ෂ ටික එකට හිටියොත් තමයි යන්තම් 115 20 අතර ගාණක් ලබා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔක්කොම එකතුලත් එච්චර නම් එයාගේ වෙන්ව ඉල්ලුවොත් ඉතින් අබසරණයි.